ජයගමු ශ්‍රී ලංකා ජූනි 22 සහ 23 අම්පාර එච්.එම්. වීරසිංහ ක්‍රීඩාංගණයේදී. දැන් සංක්‍රාන්තික ලිංගිකයන් අතර ස්වභාවික හෝමෝන හේතු මත ඉන්න පිරිසක් ඉන්නවා. ඒ අයගේ අයිතිවාසිකම් ගැන අපි මානුෂීයව බලන්න ඕන. මමත් එක පිළිගන්නවා. හැබැයි ඒක මේ කාන්තා බලගැන්වීම කියන එක ඇතුළට රිංගවන්න නෙවෙයි ඕනේ. ඒක වෙනම ඒ ගැන හිතන්න ඕනේ. අනිත් අතට දැන් මං ඊයේ කව බටහිර රටවල ප්‍රාථමික ශ්‍රේණියේ දරුවන්ගෙන් අහනවා, දෙමාපියන්ගේ අනුමැතියකින් තොරව ඔබ කැමතිද පිරිමි දරුවගෙන් අහනවා ගෑනු දරුවෙක් වෙන්න, ගෑනු දරුවගෙන් අහනවා පිරිමි දරුවෙක් වෙන්න. මේක විශාල ව්‍යාපාරයක්. දැන් ඔබතුමා කව මං දන්නවා කියලා පුරුෂලිංගයේ ගාන ඇත්ත කතාව ඩොලර් 4000යි ඔය කියන සැත්කම කරනකොට අය කරන ගාන. ඔක තව ටිකක් කල්ලානකොට තව වැඩි වෙයි. මේ සැත්කම කරන්න, මේ සැත්කම කරලා මේ හොඳට ඉන්න ප්‍රාථමික ගීතා කුමාරසිංහ රාජ ඇමතුමියත් එක්ක කතා කරා. එතුමිය මට කියපු දේ මං කියන්නේ නැහැ. එතුමියගේ මේ තන්ත්‍රුට තට්ටුවේ ඒක කියන්නේ යොත් මේ පනත ඇත්තටම දැන් ශ්‍රේෂ්ඨාධිකරණ ඊයේ සරත් වීරසේකර මැතිතුමා කෝ එතුමන්ලා දීලා තිනවා අර්ථකතනෙ ජීව විද්‍යාත්මක කාන්තාව. ඔන්නෝම ඒ සංශෝධන ටිකක් දීලා තිනේ කුවා. මම ගීතා කුමාරසිංහ මැතිණියගෙන් ඇහුවා මේ ඒ කියපු සංශෝධන පිළිගන්නවද? එතුමිය කිව්වා ඔක්කොම ජනාධිපතිතුමාගේ කාර්යාලයට යවලා තින්නේ, එතනින් තමයි තීරණය වෙන්නේ කියලා. එතකොට දැන් ජනාධිපතිතුමා ඊයේ කරපු ප්‍රකාශයේ හැටියට ශ්‍රේෂ්ඨාධිකරණයේ දීපු නිර්දේශ අපි පිළිගන්නේ නැහැ වගේ එකක් තමයි අනියමාර්ථයෙන් ගම්ම්‍ය වෙන්නේ. ඉතින් ඒක ඊට බරපතලයි. ඔබතුමා ඔය තීන්දුව ගැන කරපු ප්‍රකාශය අනුව ඊටම සාධාරණ තාක්ෂණිකව නිවැරදි එකක් දීලා තියෙන්නේ. අපි ආසියාතික රටවල්, අපේ රටවල්, අපි බුදුදහමත් එක්ක බැඳිච්ච රටවල්, බුදුහාමුදුරෝ ඔය කියන සංක්‍රාන්තික ලිංගිකයන් ගැනත් ඊටම මානුෂීව සංවේදීව සලකා බලපු අදහස් දක්වපු අවස්ථා තියෙනවා. ඒ නිසා බටහිර රටවල් අපිට උගන්වන්න ඕනේ නැහැ ඒ අය ගැන හිතන්න ඕන විදිය. ඒ අය ගැන මානුෂීව හිතන්න ඕන ඒක පිළිබඳ ප්‍රශ්නයක් නැහැ. ඒක නෙමෙයි මේ වෙන්නේ. මේ හොඳට ඉන්න කොල්ල කෙල්ලෙක් කරන්න යනවා. හොඳට ඉන්න කෙල්ල කොල්ලෙක් කරන්න යනවා. ඒක ප්‍රවර්ධනය කරන්න යනවා. ඒක ප්‍රවර්ධනය කරන්න යන එකටයි අපි විරුද්ධ. ඒක බිස්නස් එකක්.